දැකලා තියෙනවද ෆිල්ම් වල වැම්පයර්ස්ලාට තියෙන පුදුම සල්ලි ගොඩක්. පුදුමාකාර ධනවත් පුද්ගලයන් තමයි නිකන් මෑන්ෂන්ස් වල ඉන්නේ ඒගොල්ලෝ නිකන්. ඒ හතර වටේ කවුරුත් නැහැ ඇත්තට සල්ලි දෙන මිනිස්සු. දැකලා තියෙන කට්ටිය සම්බන්. ඔයාලට සමාජයේ වැම්පයර්ස්ලා වගේ අංකල් හම්බෙනවා. අපේ රටේ සමාජයේ රෝල්ස් රොයිස් එක්ක එනවා. ඇත්තට උනන්නේ නැහැ අර. කීප දෙනා ඉන්නේ තමයි ඔය කීප දෙනා ඉන්නේ. එහෙම නෙමෙයි මං කියන්නේ. සාමාන්‍යයෙන් රේන්ජ් රෝවර් එක්ක එනවා. බහිනවා. ලස්සන ඇඳුමක් ඇඳලා. හරි පිම්පාටයි. තට්ටේ ඇවිල්ලා තට්ටේ දිලිසෙනවා. දැකලා තියෙන කට්ටිය සම්බන් බලයිද? දැන් ওই ගාවුල පාරේ යනකොට මම දකිනවා තඩි බිල්ඩින්. මගේ යාළුවෙක් කනවා දවසක් අඩෝ බලහංගුනේ මම මේවා තියෙන මිනිස්සුන්ට තියෙන සල්ලි. මේ බිල්ඩින් එකයි අයිතිකාරය බලහංගුනේ කොහමද පුදුම සල්ලි. ඔයාලා හිතනවද ගාවුල පාරේ තියෙන එක බිල්ඩින් එකක්වත් මිනිස්සෙක් එක પરම්පරාවකින් අත්පත් කරගත්ත එකක් කියලා මම නම් හිතන්නේ. අර පොඩි එකේ බණගෙන දැක්කද? හුඹට අයින් දෙනවා උගේ. දැක්කද ඒක? දැක්කද? දැක්ක කට්ටිය සම්බන් බලන්න. Yes. අර ෆෝන් එකට ඇලෙනවා කියලා කියන්නේ. එනේ ඔයා දැකලා තියෙනවද වැම්පයර්ස්ලා ඉන්න ෆිල්ම් නැත්තම් මූවීස් නැත්තම් ටීවී සීරීස් මට කියන්නකො පොදුවේ වැම්පයර්ස්ලාගේ තියෙන විශේෂ ලක්ෂණ කීපයක් සාමාන්‍යයෙන් හැම ෆිල්ම් එකෙම වගේ එයාලගේ තියෙන ප්‍රධාන ලක්ෂණ ටිකක් මට කියන්නකො බා හරි වේගය වේගය ඒව නෙමෙයි නෑ වයසට යන්නේ හරි ඒකත් හරි හා නෑ නෑ ඔයාලා අධ්‍යයනය කරලා තියෙන වැම්පයර් කියන පුද්ගලයාගේ දේවල් නෑ මවුලෙක් වෙනව නෑ පිස්සුද නෑ ඒක දත් නෑ නෑ එකක්වත් නෙමෙයි. ඕ එකක්වත් නෙමෙයි. ඔයාලා දැකලා තියෙනවද ෆිල්ම් වල වැම්පයර්ස්ලාට තියෙන පුදුම සල්ලි ගොඩක්. පුදුමාකාර ධනවත් පුද්ගලයන් තමයි නිකන් මෑන්ෂන්ස් වල ඉන්නේ ඒගොල්ලෝ නිකන්. ඒ හතර වටේ කවුරුත් නෑ ඇත්තට සල්ලි දෙන මිනිස්සු. දැකලා තියෙන කට්ටිය සම්බන්. ඒක කාරණේ. දෙවැනි එක තමයි ඒගොල්ලොන්ගේ පුදුමාකාර දැනුමක් තියෙනවා පහුගිය අතීතයේ සම්බන්ධයෙන් වර්තමානයේ සිද්ධ වෙන සිද්ධි සම්බන්ධයෙන් සමහරවිට ඒගොල්ලෝ අදහස් නිකන් ප්‍රෙඩිකෂන්ස් කරනකොට මේක මෙහෙමයි වෙන්නේ කියලා කියනවා හරියට හරි. මොකක්ද සිද්ධිය? මොකක්ද සිද්ධිය කියන්නේ? සිද්ධිය තමයි වැම්පයර් කියන පුද්ගලයා මැරෙන්නේ නැති නිසා අවුරුදු ගාණක් ජීවත් වෙලා තියෙනවනේ. ඔයා හිතන්නකෝ වැම්පයර් තමන්ගේ ජීවිතේ මුල් කාලේ අපි හිතමුකෝ මැක්ඩොනල්ඩ්ස් එකේ වැඩ කරනවා රුපියල් නෙමෙයි අපි හිතමු ඩොලර් 100 පඩියට වැඩ කරනවා කියලා හිතන්නකෝ. දැන් ඌ අවුරුදු 1000 ගාණක් ජීවත් වෙලානේ. ඌට හැම මාසෙම හැම සතියෙම ඩොලර් 100 ගානේ හම්බෙලා ඌට තියෙන පුදුමාකාර සල්ලියක් දැන්. මොකද්ද වෙලා තියෙන්නේ? සාමාන්‍ය මිනිස්සුයෙකුට වඩා විශේෂ ජොබ් එකක් කරපු එකවත් සාමාන්‍ය මිනිස්සෙක්ට වඩා විශේෂ ව්‍යාපාරයක් කරපු එකවත් නෙමෙයි වෙලා තියෙන්නේ. මොකද්ද වෙලා තියෙන්නේ කියන්නේ? පුදුම කාලයක් ගත වෙලා තියෙනවා. පොඩ පොඩ සල්ලි හම්බෙලා ගොඩක් කල් ගිහිල්ලා තියෙනවා. ඔයාලට සමාජයේ වැම්පයර්ස්ලා වගේ අංකල්ලා හම්බෙනවා. අපේ රටේ සමාජයේ රෝල්ස් රොයිස් එක්ක එනවා. එච්චරේ උනන්නේ නැහැ අර. කීප දෙනා ඉන්නේ තමයි ඔය කීප දෙනා ඉන්නේ. එහෙම නෙමෙයි මං කියන්නේ. සාමාන්‍යයෙන් රේන්ජ් රෝවර් එක එනවා. බහිනවා. ලස්සන ඇඳුමක් ඇඳලා. හරි පිම්පාටයි. තට්ටේ ඇවිල්ලා තට්ටේ දිලිසෙනවා. දැකලා තියෙන කට්ටිය අසන්න බලන්න. කොහොමද එයා පෝසත් වෙලා තියෙන්නේ? එයාට කල් ගත වෙලා. එයා නිශ්චිත ධනයක් නිතර රැස් කර කර මොනවා වෙලා තියෙන්නේ? කල් ගත වෙලා. ඔයා ඒලෙවල් කරන ළමයෙක් විදිහට දැකලා කල්පනා කරොත් මම කවදා රේන්ජ් රෝවර් එකක් ගන්නද කියලා. මොකද වෙන්නේ? ඔයා හොඳට කල්පනා කරන්න. ඔයාටත් අර මිනිස්සයාට වගේ කල්ගත වුණොත් රේන්ජ් රෝවර් එකක් ගන්න පුළුවන්. හරිද? කාලය ගත වීම කියන එක හෙන ෆැක්ට් එකක්. හරිද? දැන් ওই ගාවුල පාරේ යනකොට මම දකිනවා තඩි බිල්ඩින්. මගේ යාළුවෙක් කනවා දවසක් අඩෝ බලහංගුනේ මම මේවා තියෙන මිනිස්සුන්ට තියෙන සල්ලි. මේ බිල්ඩින් එකේ අයිතිකාරය බලහංගුනේ කොහමද පුදුම සල්ලි? ඔයාලා හිතනවද ගාලු පාරේ තියෙන එක බිල්ඩින් එකක්වත් මිනිස්සෙක් එක પરම්පරාවකින් අත්පත් කරගත්ත එකක් කියලා මන්නම් හිතන්නේ. තාත්තට සල්ලි තිබිලා 100ට සල්ලි තිබිලා පුතා තමයි බිල්ඩින් එක අරන් තියෙන්නේ. එතකොට අවුරුදු 300ක විතර හම්බ කරපු ධනයක් නැත්නම් අවුරුදු 300ක් විතර තිස්සේ බිල්ඩ් අප් කරගෙන ආපු බිස්නස් එක ප්‍රතිඵලයක් විදිහට තමයි එයා ගන්න බිල්ඩින් එක. ඔයාගේ තාත්තා රස්සාවක් කරනවා නම් අම්මා රස්සාවක් කරනවා නම් ඔයා ගෙදර ඉඳන් කල්පනා කරොත් එහෙම අඩේ මම කවදා ගාලු පාර බිල්ඩින් එකක් ගන්නද කියලා එහෙම නෙමෙයි ඔයා කල්පනා කරන්නේ වෙනස් කරගන්න. ඔයාට බැරි වුණාට ඔයාගේ පුතාගේ පුතා සමහරවිට ගාලු පාර බිල්ඩින් එකක් ගන්න ඉඩ තියෙනවා ඒ જાතිය ව්‍යාපාරයක් වා බිල්ඩ් අප් කරන්න. මං කියන එක තේර කට්ටිය ඔසන්න බලන්න. කල්ගත වෙන්න ඕනේ. ඔයා නැති වෙයි අනාගතයට දෙයක් කරන්න. මරු එකක් ඈ. මේ කියන්නේ මරු එකක්. හරිද? නොලෙජ් කියන්නේත් ඔය වගේ එකක්. හරිද? මිනිස්සෙක් වයසට යනකොට ස්වභාවිකව අද්දකීම් හරිද? සමහල්ලාට ස්වභාවිකව අපි හිතමුකෝ මේ දැනුම ලැබෙනවා. හරිද? එතකොට මිනිස්සු කරන පට්ට ගොංගඩක් තමයි මම තමයි හොඳටම දැනුම තියෙන පුද්ගලයා
මගේ තරම් කාටවත් දැනුමක් නැහැ කියලා ඉවරලා ලේබල් එකක් ගහගෙන ගැම්මෙන් ඉන්න එක. ඔන්නෑ අපේ කාලේ හිටියා එක්තරා එක්ස් නැමැති ගුරුවරයෙක්. මම ඒ ගුරුවරයාගේ නම කියන්න කැමති නෑ. එයාට කරන නිකන් මිතන්නකෝ නිකන් මේ භෞතික විද්‍යාව ගන්නපු ගුරුවරයෙක් ඈ. මම මේ කාටද කියන්න කියලා ඉවරලා මේක අහන කට්ටිය දන්නවා සාමාන්‍යයෙන්. කුරුණෑගල සර් කෙනෙක්. මං හරි ගරු කරන හරිද ඒ කාලේ හිටපු පට්ට එක්ස්පර්ට් කෙනෙක්. ඒ කාලේ හිටපු හරිද මේ එයා ළමයි මීට අවුරුදු 25කට 30කට කලින් පන්ති පටන් ගන්න තියෙන්නේ. ඒ කාලේ ආ විවිධ රට රටවල් වල මොනවා කළාද? සංචාරය කළා. සමහරලාට විවිධ අන්න එහෙම එහෙම තැන්වල ගිහිල්ලා විවිධ අත්දැකීම් ලබලා විවිධ දැනුම් සම්භාරයන් තියෙන මිනිස්සු ආශ්‍රය කළා. පන්ති ඇවිල්ලා එන පොර ටෝක් එකක් වගේ කියනවා. අයිසී තමුසලා දන්නවද මේ? මේ තමයි අයිසක් නිව්ටන්ගේ ඇපල් ගහ. මේ බලන්න මම මෙතන ඉඳලා ඉන්නේ මේ අයිසක් නිව්ටන් ෆොටෝ එකක් දාලා වෙන්නවා අපිට දැන් ප්‍රොජෙක්ට් එකේ. හරි. ෆොටෝ එකක් දාලා වෙන්නවා. හරි. එතකොට අනිත් ෆිසික්ස් ගුරුවරු මොකද කරන්නේ? චෝදනා කරනවා අප්පු අරයක අර නිව්ටන්ගේ ඇපල් ගහයි අනම්මනම් ලබ්බවලුයි වෙන්නනවා මොන පිස්සයකෙක් ඕවඩන් නැහැ ළමයින්ට ගන්නවා නම් හරිනේ කියලා. දෙපැත්තම හරි. එකක් තමයි අර එක්තරා එක්ස් නැමැති ගුරුවරයාගේ පැත්තෙන් එයා රටරටවල් වල සංචාරය කරලි වෙලලා පුදුම අද්දකීම් සම්භාරයක් අරගෙන මෙල්ලි වෙලලා ඒ අද්දකීම් නැති මිනිසුන්ට ඒක ට්‍රාන්ස්මිට් කරන්න හදන එක. මොන කාලේද මේ කරන්නේ මේ වැඩේ? ඉන්ටර්නෙට් නැති කාලේ. මිනිස්සු අතේ ෆෝන් නැති කාලේ. මිනිස්සු අටපට්ටමින් බලන කාලේ. ලෝක සවාරිය. තමයි මේ ගුරුවරයා තමන්ගේ පෞද්ගලික අද්දකීම් ළමයි එක බෙදා හදාගන්නේ. ඒක පට්ට වැඩක්. හරිද? පට්ට වැඩක් ඒක නෑ කියන්නේ. සුපිරි වැඩක්. හරියට ඒ ගුරුවරයා සම්බන්ධයෙන් පැහැදීමෙන් කවුරු හරි කෙනෙක් අහන් හිටියා නම් පුදුම අද්දකීම් ගොඩන්නේ මේ සර්ට තියෙන්නේ. අනිත් භෞතික විද්‍යාව උගන්වන්නේ නිකන් රටකටවත් සමහර විට ඒ ගුරුවරයාට බැනපු අනිත් ගුරුවරුන්ට ඒ කාලේ බැන්නා. ඔය අක්කා පිස්සු යකෙක් කියලා බැන්න. බැනපු අනිත් ගුරුවරුන්ට සමහරවිට ලංකාවෙන් එළියට අඩියක් තියන්න අවස්ථාවක් හම්බෙලාවත් නැහැ සල්ලිත් නැහැ ඒකට. එහෙම වුන් මේ ළමයි 50ක් පන්ති තියන අරුණ බයිට්. වැඩන්නේ කියලා බයිට්. හරිද? අනිත් කතට දැන් ඔය පුද්ගලයා කාලයක් තිස්සේ ඔය වැඩේ කරන් කරන් ඇවිල්ලා 2005 2010 2015 වගේ වෙද්දි ළමයි මිනිස්සුන්ට හම්බ වෙනවා ඉන්ටර්නෙට් ඇක්සස් මිනිස්සුන්ට හම්බ වෙනවා තමන්ගේ අතට දැනුම ලෝක දැනුම තමන් ගාවට ගන්න පුළුවන් විවිධාකාර ක්‍රම ඔයා TikTok එකේ උඩ උඩට ගියත් ඔයාලට සමහර ෆැක්ට්ස් කියනවා සමහර වීඩියෝස් වලින් මේමයි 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 මේ තෙන්නේ නියුටන්ගේ ඇපල් ගා මේ තෙන්නේ නියුටන් මේනි නියුටන්ගේ පූසගේ හතරවෙනි પરම්පරාව කියලා කියනවා දැන් ඒ වගේ දේවල් බලලා එන ළමයින්ට අර ගුරුවරයා නැවත වතාවක් තමන්ගේ දැනුම් සම්භාරය තමන් ජීවිත කාලය එකතු කරගත්ත ගෙනහැර පාන්න ගියහම මොකද වෙන්නේ? එතකොට ළමයි ගැටෙනවා. අප්පෝ එයා මොකද්ද ඔය ඇපල් ගහයට ෆොටෝ ගේ ඕක මහලු කුදියද? මං ගියේ TikTok එකේ දැක්කා නිව්ටන්ගේ පූසගේ මුණුපුරා අපේ හිතුව. ඔයා ඒක දැකලා තියනවද? නෑනේ කියලා චිට් එකක් යවනවා. සර්ට තරහ යනවා අපේ පලයන්න කියලා බයිනෝ. මං කියන එක තේරගට යසන්. තේරෙනවා මොකද්ද රකින්න කියලා දිනේ සර්. තමන් ජීවිත කාලය එකතු කරගත් අද්දකීම් සම්භාරය දැනුම සම්භාරය රැකලා ඒක ආභරණයක් විදිහට පාවිච්චි කරලා ලෙවල් අලුත් પરම්පරාවට එක ට්‍රාන්ස්මිට් කරන හොඳ චේතනාවෙන් ඈ. යහපත් චේතනාවෙන් පන්තිය කරපු පුද්ගලයා පසු කාලීනව සමාජයෙන් අපි කියන්නේ රිජෙක්ට් වෙනවා කියන්නේ හොඳ නැහැ. ඒ වර්තමාන සමාජයේ පුද්ගලයා මොනව කරන්න හදනවද? පුද්ගලයා රිජෙක්ට් කරන්න හදනවා අයියේ. දැන් දැනුම එහෙම නැත්නම් අද්දකීම් කියන ඒවා මිනිස්සෙක්ට තිබ්බ කියලා අනිත් මිනිස්සු දැනුම අද්දකීම් වලින් පිරිපුන් මිනිස්සෙක් ගත්තාම ඒක ඒ මිනිස්සගේ ආභරණයක්සේ සැලකන ප්‍රමාණය අඩුයි වර්තමාන සමාජයේ. මේක දැනුම මත පදනම්ව අද්දකීම් මත පදනම්ව මිනිස්සෙක් සමාජයේ පොරක් වෙන කාලයක් නෙමෙයි. හරිද? දැන් වර්තමානයේ. දැන් මිනිස්සු පොරක් වෙන්නේ මොකක් මත පදනම්ද? ඔයා කියන්නකෝ බලන්න මට. දැන් වර්තමාන සමාජය තුළ ඔයාලට පොරක් වෙන්න ඕන නම් මොකද්ද තියෙන්න ඕන? ඔයාලට තියෙන්න ඕන දක්ෂතාවය, ස්කිල් තියෙන්න ඕන. ඔයාලට දැනුම පුළුවන් YouTube එකෙන් ගන්න, දැනුම පුළුවන් Google එකෙන් ගන්න, ඔයාලට දැනුම පුළුවන් පොත් දැන් ඉස්සර මිනිස්සු පොත්පත් කියන එක විතරනේ තිබ්බේ. ලයිබ්‍රරි ගියා පොතක් කියවන පොත කියවන්න පැය ගාණක් යනවා දවස් ගාණක් යනවා මිනිස්සු පොත් කියවන්නේ නැහැ ඒ හින්දා මිනිස්සු පොත් කියවන්නේ නැති කට්ටිය අතර පොත් කියන මිනිසුන්ට පට්ට දැනුමක් තියෙනවා ස්කෝලර්ස්ලා අපි ඒගොල්ලොන්ට වඳිනවා ඔයාට ඩයල් එකක් තමයි ඇගිරෙවල කොහොමද ඩයල් එකක් උනේ කියලා අපි හිතන්නේ නෑනේ පොත් කියවල තමයි ඩයල් එකක් උනේ දැනුම රැක්කට අද්දකීම් රැක්කට වයස ගියාට මිනිස්සෙක් වර්තමාන සමාජය තුළ පොරක් වෙන්නේ නැහැ හරිද මිනිස්සෙක් වර්තමාන සමාජය තුළ පොරක් වෙන්නේ නැහැ කාලය ගත වුණාට වර්තමාන සමාජය තුළ මිනිස්සෙක්ට පොරක් වෙන්න බෑ. හරිද? හේතුව මිනිස්සුන්ට දැනුම ඇක්සෙසිබල්. ඔයා බලන්නකෝ
මොකක් රසායනික සංයෝගයකට තව මොකක් හරි එකක් දාපුවම මොකද වෙන්නේ කියලා Google එකේ සර්ච් කළා. මොකද වෙන්නේ කියලා තියෙනවා. ඉස්සර ඒක අරකට දාපුවම මොකද වෙන්නේ කියලා බලන්න ඕන නම් ඒක දාලා බලන්න ඕන. තේරෙනවද? එතකොට ඒ රසායනික ද්‍රව්‍ය තමන් ගාව තියෙනකොට තියෙන උන්ට ඒක ඇක්සෙසිබල්, ඇක්සෙසිබල් උන්ට විතරයි දැනුම තියෙන අනිත් උන්ට තේරෙන්නේ නැහැ. රසායන විද්‍යාව කියන්නේ පට්ට නිකන් මැජික් එකක් වගේ එකක් වෙනවා ඉස්සර. එතකොට ගුරුවරයෙක් රසායන විද්‍යාව සම්බන්ධයෙන් ගැඹුරට හදාර ලෙවල් ඇවිල්ලා උගන්වනකොට පොරක්. මොකද වෙන්නේ දැන්? දැන් ගුරුවරයෙක් YouTube වීඩියෝ ටිකක් ඩවුන්ලෝඩ් කරන් එනවා. මෙන්න පුතාරක මෙන්න මේක මෙන්න මේක මෙන්න දැම්මා. දැම්මා පෙන්නුවා අර වැඩේමයි. සමහරවිට ගුරුවරයෙක් දැකලත් නැහැ රසායනික ප්‍රතික්‍රියාව. ළමයා දැකලත් නැහැ. හැබැයි දෙන්නව දන්නවා. ඒ නිසා හොඳට තියුණු ගන්නද දැනුමට නෙමෙයි මම ફોકસ කරන්න ඕන. අද්දකීම් එකතු කරගන්න නෙමෙයි ફોકસ කරන්න. දැනුම අද්දකීම් වල ඕන වෙලාවක ගන්න පුළුවන් ගන්න ගන්න. You have to take that. නෑ කියන්නේ නෑ මම. හරිද? ඒ දැනුම අද්දකීම් නිවැරදි ආකාරයෙන් භාවිතා කරලා ඉවරලා ඒක apply කරලා ඉවරලා ඒක තමන් මේ මේ අපි කියන්නේ commercial skill එකක් බවට පත් කරන්න අදාළව වටපිටාව හදාගන්න එක තමයි වැඩේ තියෙන්නේ. ඒක හැමෝටම කරන්න බෑ. තේරෙනවද? ඔයා අදාළ දේට ફોકસ කරන්න අපිට. හරි. ඔයා ඉන්නේ දැන් දැනුම රැස් කරන්න ඕනේ අද්දකීම් රැස් කරන්න ඕනේ වයස යන්න ඕනේ සමාජයක නෙමෙයි තේරුම් ගන්න. ඔයාට අර අර දැක්කදර පොඩි එකේ බණගෙන දැක්කද? හුම්බට අයින් දෙදෙනා උගේ. දැක්කද ඒක? දැක්කද? දැක්ක කටියසන් බලන්න. යස්. අර ෆෝන් එකට ඇලෙනවා කියලා කියන්නේ. හෙනයක් වෙලා තියෙයි. අයින් ගහන්න දෙදෙනා උඩ දාලා ඉවරලා. හරිද? ඒ වුණාට හිතන්නකෝ නේ. ඒ කියන්නේ ඒ જાතියේ පොඩි උන් ඉඳලා තියෙනවා කියන්නේ මීට අවුරුදු 10කට කලින්. නෑනි ඒ જાතිය පොඩි උන් ඉඳලා නෑ. හරිද? මොකද්ද හේතුව කියන්නේ? මොකද්ද වෙනස කියන්නේ? දැන් ඉන්න පොඩි උන්ට සමහරවිට පොඩි එකා කෙනෙක් අපි අහන් ඉද්දි අපිට හිතන මූමණ පණ්ඩිත දෙද්ද හොම්බට අයින් දෙනවා මොකද කියලා වෙලා. හරිද? ඒ හිතන්නේ ඇයි? ඒ පුද්ගලයා දැනුම රැස් කරගෙන තියෙන්නේ කොහමද? සමහරවිට අර කියන මෙතඩ්ස් වලින්. ඌ සමහරවිට රෙෆරන්ස් එකක් කරලා තියෙනවා. හිතන්නකෝ ආච්චි අම්ම කෙනෙක් ඉන්න ඕන එක්කට සාදු සාදු කියන. බණ අහන්න කියලා වෙලා. ඒ ආච්චි අම්මා ජීවිත කාලේ බණ අහලා තියෙන ප්‍රමාණයට වඩා බණ අහලා ඉවරලා ඒක විශ්ලේෂණය කරලා ඒක නැවත වතාවක් තව පුද්ගලයට කියන්න ස්කිල් එකක් වැඩි දියුණු කරගෙන අර පොඩි එකා බණ කියන ආච්චි අම්මලා අහන් ඉන්නේ. මරු නේද? මරු. අපි මේ පොඩි එකාගේ අර ගුටි කන මූණක් තියෙන පැත්ත ඒක පැත්තකින් තියලා වෙලා කතා කරමුකෝ. මරු නේද? මං ඒක තේරෙනවා අතෝසන්. ඕ තේරෙන කට්ටිය. ඔන්න ඔක තමයි කියන්නේ. මං ඒක දැක්කා මේක විශ්ලේෂණය කර යන්නේ මේ විදියට. මරු එකක් ඒක.